ආයිබෝන් හැමෝටම හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න හරිම දවසට හරිම වෙලාවට මගේ හැම යාළුවෙක්ම හැම දරුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හම්බ වෙන්නවා මගේ අලුත් පාඩමක් අරන්. ඉතින් අද ලස්සන පැසිව් වොයිස් වාක්‍ය තුනක් කියලා දෙනවා. ඉතින් අපි ඉක්මනට පාඩමට යමු. වැඩි කතාවක් ඕනේ නැහැ. ඉතින් මුලින්ම කියන්න ඕනේ අද අලුතෙන් කෙනෙක් එක තියෙනවා නම් මගේ පරණ පාඩම් ටික මුලින් ඉඳන් බලන් ඉන්න නැත්නම් එකපාරට මේ පාඩම අලුත් කෙනෙක් බැලුවොත් තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් අද මම උගන්වන්න යනවා ලස්සන පැසිව් වොයිස් වාක්‍ය තුනක්. ඉතින් මේ පැසිව් වොයිස් වාක්‍ය තුනේ පළවෙනි වාක්‍යය තමයි මෙන්න මේක. Trade Minister Palitha said that another 18 million eggs will be imported to Sri Lanka to meet the demand during the festive season. ඉතින් මේකේ දන්න වචන ගොඩාක් තියෙනවා. නොදන්න දේවලුත් තියෙන්න පුළුවන්. මේක ඉගෙන ගන්න මේ වාක්‍ය නිර්මාණය කරලා තියෙන පැසිව් වොයිස් පාවිච්චි කරලා. ඉතින් පැසිව් වොයිස් කියන්නේ මොකක්ද කියලා දැන් අලුතෙන් අද එකතු වෙන එකෙක් හිටියොත් බලන්න පුළුවන්. මොකද්ද මේ පැසිව් වොයිස් කියන්නේ? මේ මොකද්ද මේ? අන්න ඒකයි මම කිව්වේ මුල්ම පාඩමට යන්න. මුලින් ඉඳන් බලන් ඉන්න. එතකොට තේරෙනවා මේ මම කියන්නේ මොනවද කියන එක. මේ පාඩම් මාලාව දැන් මේ අද කරන පාඩම ගැලපෙන්නේ ඉංග්‍රීසි යම්කිසි දුරකට පුළුවන් කෙනෙක්ට. කියන්නේ ගැට ගහගෙන හරි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් කෙනෙක්ට තමයි මේ ටික ගැලපෙන්නේ. මේ ටික පාවිච්චි කරලා මේ පැසිව් වොයිස් කියන දේවල් පාවිච්චි කරලා තමන්ගේ ඉංග්‍රීසි තව ටිකක් ලස්සන කරගන්න පුළුවන්. කතා කරන දේවල් ලස්සන කරගන්න පුළුවන් මේ පැසිව් වොයිස් වාක්‍ය පාවිච්චි කරලා. බලමු ආපහු එක සැරයක්. Trade Minister Palitha said. Trade Minister වෙළඳ ඇමති කියන අදහස. Trade Minister Palitha. Palitha කියන්නේ කවුද? Trade Minister. වෙළඳ ඇමති Palitha said කිව්වා. Another that කියන එකෙන් තමයි මේක සම්බන්ධ කරලා තියෙන වාක්‍ය දෙක. Another 18 million eggs. ඒ කියන්නේ තව මිලියන 18ක් මොනවද? බිත්තර. තව බිත්තර මිලියන 18ක් will be imported. Will be imported. Import කරાવી. Import කරන්න යනවා කියන අදහස. Will be imported. Import කරනවා කියන්නේ ආනයනය කරනවා. වෙන රටකින් මෙහෙට ගේනවා කියන අදහස. Will be imported. මොනවද මේ import කරන්නේ? Eggs. කොච්චරක්ද? Another 18 million eggs. Another 18 million eggs will be imported. කොහෙටද? To Sri Lanka. ලංකාවට ආනයනය කරන්න යනවා. ඒ කියන්නේ ලංකාවට ආනයනය කරනවා කියන අදහස. ලංකාවට ආනයනය කෙරේ. හරි? කරાવી. ඒ හැම අදහසම මෙතන ගන්න පුළුවන්. Another 18 million eggs will be imported to Sri Lanka to meet the demand. Meet the demand. Demand කියන්නේ ඉල්ලුම කියන එක. To meet the demand. මේ මෙතන meet කියන වචනේ දාලා තියෙන්නේ 아무තු ලස්සන අදහසක් ගන්න. To meet the demand. ඒ කියන්නේ මේ ඉල්ලුම සපුරන්න. To meet the demand. ඉල්ලුම සපුරන්න බිත්තර වෙන මෙච්චර ගාණක් ගේනවලු ලංකාවට ආනයනය කරනවලු. To meet the demand during the festive season. කවදද මේ අතරතුර? To meet the demand. ඒ කියන්නේ ඉල්ලුම සම්පූර්ණ කරන්න during the festive season. Festive season. උත්සව සමයේ කියන අදහස. මේ උත්සව සමය අතරතුර මේ බිත්තර වලට තියෙන ඉල්ලුම සපුරන්න මොකක්ද කරන්නේ? තව බිත්තර මිලියන 18ක් ඉම්පෝට් කරාවිල. කවුද මේක කිව්වේ? වෙළඳ ඇමති Trade Minister Palitha. ඉතින් මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා මෙතන ඉගෙන ගන්න තිබ්බේ 18 million eggs will be imported. අපි කියමුකෝ 18 million eggs have been imported. 18 million eggs have been imported. ඒ කියන්නේ මොකද්ද? බිත්තර මිලියන 18ක් ඉම්පෝට් කරලා තියෙනවා. ඕකේ මෙතන තියෙන කරාවි කෙරේ 18 million eggs will be imported. ඉතින් ඔන්නම වාක්‍ය හදන්න. අලුත් දේවල් හදන්න. මේ වාක්‍යෙට කොටු වෙලා ඉන්න එපා. ඉතින් මම හිතනවා ඔක තේරෙන්නේ නැති කියලා. මේකෙන් අලුත් වචන විදිහට තිබෙ meet the demand. ඒ කියන්නේ මේ වචන ටික එකතු වෙලා ලස්සන අර්ථයක් එන්නේ to meet the demand. ඉතින් ඒක මම කියලා දුන්නා. ඒ වගේ මේ festive season කියන එක නම් මම මීට කලින් ඕන තරම් කියලා දීලා තියෙනවා. ඉතින් අපි බලමු දෙවෙනි වාක්‍යය මොකක්ද කියලා. දෙවෙනි වාක්‍ය විදිහට තියෙන්නේ steps will be taken to confiscate all property and wealth earned illegally through drug smuggling and underworld activities within the next 2 weeks. මේකේ තියෙන වචන ටිකක් ඉගෙන ගන්න. දැන් බලමුකෝ steps will be taken. steps පියවර ගනීවි කියන අදහස එන්නේ. steps will be taken. ඒ කියන්නේ පියවර ගන්නවලු. පියවර ගැනේ පියවර ගනීවි. මේක මේ ඉස්සරහට කරන දෙයක් ගැන කියන්නේ. steps will be taken. Steps will be taken. Passive voice. Steps will be taken to confiscate. රාජසන්තක කරනවා කියන එක තමයි මේ confiscate කරනවා කියන්නේ. To confiscate. රාජසන්තක කිරීමට පියවර ගනීවි. Steps will be taken to confiscate. Steps will be taken to confiscate. මොනවද? All property. හැම දේපලක්ම. ඒ වගේම and wealth. ඒ වගේම and එකෙන් හා කියන සහ කියන අදහසක් එනවා. නැත්නම් ඒ වගේම කියන අදහස ගන්නත් පුළුවන්. And wealth. Wealth කියන්නේ ධනය කියන එක. All property and wealth. කියන්නේ ධනය ඒ වගේම සියලුම property දේපල මොන වගේ දේවල්ද? මොන වගේ ධනයද? මොන වගේ දේපලද? Earned illegally. නීති විරෝධී විදියට උපයපු earned illegally.
earn illegally through හරහා මොකක් හරහාද drug smuggling මත්ද්‍රව්‍ය ජාවාරම කියන අදහස drug smuggling වලින් and ඒ වගේම සහ underworld activities පාතාල ක්‍රියාකාරකම් ඒ කියන්නේ පාතාල ක්‍රියාකාරකම් වලින් ඒ වගේම මත්ද්‍රව්‍ය ජාවාරමින් උපයාගත් ධනය සහ දීපල සියලුම දීපල will be confiscated රාජසන්තක කරාවිලු ඒකට steps will be taken පියවර ගනිවි හරි මොනවා කරන්නද රාජසන්තක කරනවා ඒ ඉස්සෙල්ලා කියපු දේවල් smuggling and underworld activities within the next 2 weeks ඉදිරි සති දෙක ඇතුළත within the next 2 weeks within the next 2 weeks steps will be taken to confiscate වචන ඉගෙන ගන්න රාජසන්තක කරනවා steps will be taken පියවර ගනිවිලු ඒ කියන්නේ රාජසන්තක කරන පියවර ගනිවිලු මෙන්න මේවා all property and wealth earned උපයනෝ කියන අදහස earned illegally ඒ කියන්නේ නීති විරෝධී ලෙස උපයාගත් කියන අදහස earned illegally through කියන හරහා drug smuggling and underworld activities within the next 2 weeks ඉතින් මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. මේ steps will be taken. මෙහෙම තිබ්බොත් steps පියවර අරන් තියෙනවා. steps have been taken. තේරුණා නේද? අන්න එහෙම වාක්‍ය වෙනස් කරන්න. පියවර ගත්තා. steps were taken. දැන් මේ පියවර ගත්ත කෙනා මෙතන ඉන්නවද? නෑ අපි දන්නවා මේක පොලිසිය විසින් හරි ඔහොම රජය විසින් හරි තමයි ගන්නෙ. නමුත් ඒක සඳහන් කරලා නෑ. පියවර ගන්නවා කියලා විතරයි තියෙන්නේ. අන්න ලස්සනට ඉංග්‍රීසි කතා කරන්නේ ඔන්නෝම. Steps will be taken, steps have been taken, steps were taken. අන්න එහෙම කියන්න පුළුවන්. හරි තුන්වෙනි වාක්‍ය බලමු. තුන්වෙනි වාක්‍ය විදිහට තියෙන්නේ 90 CCTV cameras have been fixed at the counters of the exit terminals at the airport to prevent people from fleeing the country with forged passports. බලමු මොකද්ද මේකේ තේරුම කියලා. 90 CCTV cameras have been fixed. මේ fix කරනවා කියන්නේ high කරනවා කියන අදහස, install කරනවා කියන අදහස, සමි කරනවා කියන අදහස. හොඳයි. 90 CCTV cameras have been fixed. CCTV camera 90ක් සවි කරලා තියෙනවා. ඉතින් මේකත් passive voice තියෙන එක හොඳට ඉගෙන ගන්න. have been fixed, have been installed. හරි ඔන්නව use කරන්න පුළුවන්. have been සවි කරලා තියෙනවා. සවි කරાવી 90 CCTV cameras will be fixed. එහෙම දාන්න පුළුවන්. CCTV camera 90ක් fix කළා. 90 CCTV cameras were fixed. ඔන්න ඔහොමයි passive voice එක වෙනස් වෙන්නේ තේරුමත් එක්ක. ඒවත් ඉගෙන ගන්න. At the counters of the exit terminals කොහෙද? At the airport කොහෙද? At the airport. Airport එකේ තමයි මේ පිටවීමේ පර්යන්තවල තියෙන counters වල cameras 90ක් CCTV cameras 90ක් have been fixed සවි කරලා තියෙනවා. එයි මේ to prevent වළක්වන්න to prevent මොනව වළක්වන්නද? people from fleeing flee වෙනවා කියන්නේ පලා යනවා කියන අදහසනේ. people from fleeing the country. people from fleeing the country. රටින් පලා යෑම වළක්වන්න. මොන වගේ කට්ටියද බලන්න. people from fleeing the country with forged passports. මේ forge කරනවා කියන්නේ මොකද්ද? හොරෙන් හදනවා කියන අදහස. forged documents. හොරට හදපු ලිය කියවිලි. දැන් මෙතන තියෙන්නේ forged passports. ඒ කියන්නේ ව්‍යාජ passports. මිනිස්සු රටින් පිටවීම වැළැක්වීමට තමයි 90 cameras have been fixed. ඒ කියන්නේ කැමරා 90ක් සවි කරලා තියෙනවා. කොහෙද මේක සවි කරලා තියෙන්නේ? ඇත්තටම එයාපෝට් එකේ. එයාපෝට් එකේ පිටවීමේ පර්යන්තවල තියෙන counters වල තමයි මේක සවි කරලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඔය වාක්‍ය හොඳට තේරෙන්නේ නැති කියලා මේක ඉගෙන ගන්න තිබ්බේ have been fixed. ඒක ඉගෙන ගන්න එකට will be fixed දාන්න පුළුවන් ඕන තේරුම වෙනස් වෙනවා. හරි will be fixed නැත්නම් were fixed ඔය වගේව දාන්න had been fixed ඔය වගේ දාලා අලුත් වාක්‍ය නිර්මාණය කරන අලුත් අදහසක් එක්ක. ඊට පස්සේ තව තිබ්බා exit terminals ඒව නම් දන්නවා. prevent වළක්වන්න flee වෙනවා කියන එකෙන් පලා යනවා කියන අදහස. The country with forged මේකත් මම උගන්වලා තියෙනවා මීට කලින් ව්‍යාජ කියන අදහස. forged passports, forged documents. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන වාක්‍ය තුන හොඳටම මගේ යාළුවන්ගේ, මගේ වැඩිහිටියන්ගේ, මගේ දරුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. මේවල මොනවා හරි දෙයක් දැනගන්න තිබ්බොත් සම්දම් දරුවත් මට කෝල් එකක් දෙන්න. 2:11 දවල් 1යි අතර මම දන්න දේවල් කියලා දෙන්න. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ මගේ නංගි රොයිනි සචිත්‍ර කරන Real Start Pro කියන YouTube channel එක තියෙනවා. ඒ channel එකනොත් ගොඩාක් දේවල් Tamanට ඉගෙන ගන්න පුළුවන් ඉංග්‍රීසි සම්බන්ධයෙන්. ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද? Tamanගේ දුවට පුතාට ඉංග්‍රීසි ගන්නන්නේ කොහොමද? මේ හැම දෙයක්ම හැම කෙනෙක්ටම වටින පාඩම් මගේ නංගිත් කරනවා. ඒ පාඩම් අනිවාර්යයෙන්ම බලන්න. ඉතින් එහෙනම් ලබන සතියේත් මම මේ වගේම වටින අලුත් වාක්‍ය තුනක් අරන් එන්නම්. හැබැයි ඒ අරන් එනකම් මගේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ. හැමෝටම ආයුබෝවන්.